ජීජේ ස්පෝකන් ඉංග්ලිෂ් චැනල් එක වෙතින් ගෙන එන තවත් වීඩියෝ එකක් සමගයි ඔබ රැඳී සිටින්නේ. මම සුපුරුදු පරිදි ගිහාන් ජයසුන්දර. අදත් ඉඩ හදලා දෙන්නේ මගේ චැනල් එකෙන් ඉල්ලීමකටයි. මොකද දැන් දින කීපයකට කලින් කෙනෙක් අහලා තිබුණා මේ මොකද්ද සර් මේ කේලම් කියනවට ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. දැන් කියන්නේ කේලම් කියලා අවුස්සන්නේ. ඒක මඩ ගැහිමක් වගේ දෙයක් තමානේ. අපෝ එහෙමයි සමාජය ඕන තරම් ඉන්නවා. කේලම් කියලා අවුස්සනවා. සමහර අය කොටවනවා නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. කේලම් කියලා කොටවනවට එහෙම නැත්නම් මඩ ගහනවට ඉංග්‍රීසියෙන් කියන්නේ slander. ඒක ක්‍රියාපදයක් ලෙස මම මෙතන යොදාගන්නේ. SLANDER slander. දැන් මේක බ්‍රිටිෂ් ඉංග්‍රීසි වල slander කියලා උච්චාරණය කරනවා. ඇමරිකන් ඉංග්‍රීසි වලදී මේක slander කියලා උච්චාරණය කරනවා. හරි අපි බලමු මේකෙන් වාක්‍ය කොහොමද කතා කරන්නේ කියලා. Don't slander. නැත්නම් don't slander. කේලම් කියලා අවුස්සන්න එපා. මේ කේලම් කියන්න එපාලු. කේලම් කියලා අවුස්සන්න එපා නිකන් කොටවන්න එපා. නැත්නම් මඩ ගහන්න එපා කියලා කියන්න පුළුවන්. දැන් මට මඩ ගහන්න එපා කිව්වොත් don't slander me. නැත්නම් don't slander me, okay? මේ වාක්‍ය බලන්න. ඇයට බොරු කේලම් කීමේ පුරුද්දක් තියෙනවා. අපෝ කියලා වැඩක් නැහනේ. සමහර අය ඉන්නවා සමාජයේ එහෙම. කේලම් කියනවා, හෙට කියනවා, මෙහෙට කියනවා, කොටවනවා නේ. ඉතින් මිනිස්සු වැඩි හරියක් තරහ වෙලා ඉන්නේ ඔය කේලම් කියන අයගේ කේලම් අහලා. දැන් බලන්න. ඒතර she has a habit of කියලා අපි කියලා උච්චාරණය කරනවා. she has a ඒතර habit කියලා කියන්නේ පුරුද්දට. she has කියන්නේ ඇයට තියෙනවා. she has a habit of slandering. නැත්නම් she has a habit of slandering. ඇයට බොරු කේලම් කීමේ පුරුද්දක් තියෙනවා. පුරුද්දක් අරින්න බෑනේ සමහර අය නේ. කේලම් කිව්වේ නැත්නම් සමහරුන්ට නිින්ද යන්නේ නැහැ වගේ. ඔව්. දැන් මේ වාක්‍ය බලන්න. අපේ කාර්යාලයේ නැත්නම් අපේ ඔෆිස් එකේ සමහර මිනිස්සු ඉන්නවා කේලම් කියන අය. සමහර ඔෆිස් වල ඉන්නවනේ එහෙම. එතකොට රස්සාව එපා වෙනවා ඒ වගේ අය ඔෆිස් වල ඉන්නකොට. Some people slander in our office. නැත්නම් some people slander in our office. අපේ ඔෆිස් එකේ සමහර මිනිස්සු කේලම් කියනවා. ඔව් ඒ වගේම මට ඔය බොරු කේලම් කියන මිනිස්සු ඉන්නව නේද? පෙන්නන්නම බෑ. ඇත්තම ජීවිතේදීත් මම මේ වීඩියෝ කරන්නේ මට ඇත්තම ජීවිතේදී මට මේ වගේ අය නම් කොහොමවත් පෙන්නන්න බෑ. හරි මං කැමතිම නැති කට්ටියක් තමයි ඔන්න ඔය කියන අය. නම් මට බොරු කේලම් කියන මිනිස්සුන්ව පෙන්නන්න බෑ. අපි hate කියන පදේ. දැන් I hate you මං වට වෛර කරනවා. ඒ වගේම මට ඔයාව පේන්න බෑ කියන්නේත් ඒකමයි. I hate you. එහෙනම් I hate people who එතන who කියලා විස්තර කරනවා ඒ people කියන එක. I hate people who slandering. I hate people who slandering. මට ඔය බොරු කේලම් කියලා කොටවන අය ඉන්නවනේ. පෙන්නන්නම බෑ. හරි. ඉතින් එහෙනම් මම හිතන ඔබටත් එහෙ වෙන්න දිනේ. ඔව් ඉතින් හොඳ අත්දැකීම් මටත් තියෙනවා ඕගලන්ටත් ඇති. ඒ වගේ අය ගැන. හරි. එහෙනම් මේ ඔන්න මම ඉල්ලීම ඉෂ්ට කරා. ඉතින් තවත් ඕගලන්ට දැනගන්න ඒවා තියෙනවා ඉංග්‍රීසි භාෂාව සම්බන්ධයෙන් නොදන්න දේවල් මට යොමු කරන්න මම අනිවාර්යයෙන්ම ඔබට උදව් කරනවා. හරි එහෙනම් අපි තවත් දවසකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.